මේ වෙනකොට පිටසක්වල බලවේග 7-8 ගුණක් දැන් මේ ප්‍රායෝගිකව ක්‍රියාත්මකයි. ගොඩාක් අය වැරදි මතවාදයක ඉන්න පිටසක්වලම ඇහැට පේන අය වෙන්න ඕනේ කියලා. මනුෂ්‍ය ස්වරූපයෙන් ගත්ත අය කියලා. එහෙම නෙමෙයි. මම කියන්නේ යම් කිසි විදිහකට අපි අතරේ පිටසක්වල ජීවීන් ඉන්නවා කියලාද මේ? ඔව් ඉන්නවා විතරක් නෙමෙයි අපිට මතක ඇති මීට පෙර ඔය නිල් වැති අසු වැති කොළ වැසියෝ වගේ මහ විශාල විවිධ ආක්‍රමණයන් වෙනවා. ඊට පස්සේ අපේ ජානවල යම් වෙනස් වීම පහුගිය කාලවල වල ඇති වුණා. යහපත අයහපත අතර මේ සටනේදී මේ විවිධ දේවල් වෙනවා. යහපත් මිනිසයන් පවා නොමග යනවා. යම් බලපෑමක් කෙල්ල කළ හැකි ශක්ති විශේෂ මේ වෙනකොට ක්‍රියාත්මකයි. අදාළ ජීවීන් මේ වෙනකොට පණවිඩ හෝමාරු කරගනිමින් ඉන්නවා. අපි ඒක දන්න නිසා කියන්නේ මේක ආක්‍රමණය කළ යුතු මේක සම්පූර්ණයෙන්ම යටත් කරගත යුතුයි කියන මනෝභාවයෙන් සිටින ඒ ජීව කොටස ඉන්නවා. මහා විනාශයකින් වැළකුණ කාල පරිච්ඡේදය තමයි අපේ මහරාවණන්ගේ කාල පරිච්ඡේදය. නැවත එතුමාණන්ගේ පුනරාගමනයට. ඒකේ මුල තමයි මේ විවිධ ජීවීන් යහපත් අය මේ වෙනකොට වුන් ලොකු මේ වැඩ කටයුත්තක නියැලෙනවා. මේ විශ්වයෙන් දුන්න අවස්ථාවෙන් අපි මේ මනුෂ්‍යයන්ව දැනුවත් කරනවා. ඒ මහා ආධ්‍යාත්මික නායකයාගේ සපමේ නිම සිදුවේ. මොකද අපි දන්නවා මහරාවණයන් කියන්නේ මනුෂ්‍ය පුත්‍රයෙක් පමණක්වත් දිව්‍ය පුත්‍රයෙක් පමණක්වත් නෙවෙයි. බොහෝ පිරිසක්ව තෝරගෙන තියෙන ධනාත්මක චිත්ත ප්‍රාණි නිසා. ඉදිරියේ කටයුතු වලට වුන් දන්නේ නැහැ. නමුත් අපි අඳුරගෙන තියෙනවා ඊළඟට මේ රටේ පාලනය හොබවන්න වේවා මේ මිනිස් ප්‍රජාවගේ මේ පෘථුවිය යහපත වෙන්නේ. ගහකොළ සතා සිව්පවා සහ මනුෂ්‍ය ප්‍රජාවගේ යහපත වෙනුවෙන් මේ සමාජ විඥානයේ සැකසීම තමයි සැබෑ ආධ්‍යාත්ම වේදියාගේ මේ වෙලාවේ වගකීම. ඔබට නිරෝගීමත් හෙට දවසක් උදා වේවා. නිරෝගීකම ගැන කතා කරනකොට වර්තමානයේ මං හිතන්නේ ඒ ගැන කතා කරන්නට සුදුසුම කාලය තමයි මේ ලැබිලා තියෙන්නේ කියලා යම් තැනක අපිට හිතෙනවා. අපි නිරන්තරයෙන් දේශීය වගා ක්‍රමයන් ගැන මේ වෙනකොට කතා කරමින් ඉන්නවා. අපිටම ආවේනික කෘෂිකර්මයක් ගැන අපි කතා කරමින් ඉන්නවා. යම් කිසි විදියකට මේ සියලු දේවල් වලට රාජ්‍ය මැදිහත් වීමක් මේ වෙනකොට අපි දකිනවා. මේ හැමතැනකදීම අපිට නැවත අපි අර කතා කරමින් එන එහෙම නැත්නම් අපි ප්‍රාර්ථනා කරන සරණමය යුගය බිහිවීමේ සුබ පෙරනිමිතිද මේ දකින්නට තියෙන්නේ කියලා අපිට යම් තැනක හිතෙනවා. මේ හැම දෙයක් ගැනම කතා කරනකොට අපිට හැමදාමත් ගුරුවරුකම් දුන්න හෙළයේ මේ සරණමය යුගය ගැන අපිට හැමදාමත් කරුණු පැහැදිලි කරලා දුන්න යෝගාවචර අසේල ගුණරත්නයන් මුණ ගැහෙන්නට තමයි අපි ආවේ. ගුරුතුමනි බොහොම ගෞරවයෙන් පිළිගන්නවා. ආයුබෝවන්. ආයුබෝවන්. යම් කිසි විදියකට අපි යම් තැනක හුදකලා කරලා තියෙන වෙලාවක වුණත් අපි අපේ වගකීම තේරුම් අරගනිමින් මේ සියලු දේට අනුගත වෙමින් නීති රීති වලට ගරු කරමින් අපි මේ සාකච්ඡාව කරන්න තීරණය කරා. යම් කිසි විදියකට මේ වෙලාවේ අපි මේ කියන අවදිවීම අපි දකිනවා. ඒක කොයිතරම් දුරකට නිවැරදිද නිවැරදි දිශාවටද මේ යන්නේ කියන කාරණය අපි ටිකෙන් ටික සාකච්ඡා කරගත යුතු වෙනවා. ගුරුතුමනි මම මේක පටන් ගන්න මෙහෙම තැනකින් හිතුවා අපි මේ වසවිස ඕනෑ තරම් කනවා මේ සමාජයේ. එතකොට යම් අපි දැක්කොත් මේ දරුවන්ට මේ වස කැව්වේ දේශපාලනඥයද එහෙම නැත්නම් මේ ආණ්ඩුවද එහෙම නැත්නම් මේ පොහොර සමාගම් එහෙම නැත්නම් මේ රසායනික සමාගම්ද එහෙම නැත්නම් මේ ගෙදර අම්මමද මේ දරුවන්ට මේ ටික කැව්වේ කියලා පොඩි ප්‍රශ්නයක් ආවා. එතකොට එහෙම තැනකදී අපි නිවැරදිව මේක දැක්කනම් අපි අතරමං වෙන්නේ නැහැ. අපිට පුළුවන් නේද තීන්දුවක් ගන්න කියන තැනින් අපි මේ සාකච්ඡාව ආරම්භ කරමු. ඔව් ඊටමත් කාලෝචිත සාහිතම වැදගත්ම ප්‍රශ්නයක්. ඒ වගේම අපි කතා කළ යුතුම වූ කරුණක් මාතෘකාවක්. විශේෂයෙන් අපේ මේ සාකච්ඡාවේදී මුලින්ම මතක් කරන්න ඕන අප බොහෝ කාලක පටන්ම අපි විශ්වයේම මේ විශ්වකර්ම YouTube නාලිකාව විදිහට ඇත්තට මේ ආධ්‍යාත්මික කාර්යභාරයක් මේක සිව්හෙලේ ප්‍රගමනය සිව්හෙලේ නැගේ සිටීම සඳහා මම දකින්නේ එහෙමයි. ඒකෙදී අප බොහෝ දෙනෙක්ට මේ සමාජයට මේ පණිවිඩය ගෙනාව ඒ තමයි සිව්හෙලේ ස්වර්ණමය යුගය කියන එක. ඒ වගේම ආධ්‍යාත්මයේ ලෝ පෘථිවි විදිහට ගත්තොත් මේ ආධ්‍යාත්මික යුගයේ පටන් ගැනීම මුල් පියවර. ඒකෙදී මම මුලින්ම කියන්න කැමති මේ සිදුවෙන බොහෝ දේවල් වලට සාමාන්‍ය මනුෂ්‍යයන්ම පමණක් වගකිය යුතු
තත්වයකට පත් වෙන්නේ නැහැ. දැන හෝ නොදැන මෙතන මේ භෞතික වගේම ආධ්‍යාත්මික ගැටුමක් තියෙන්නේ. අපි ඒක පුන පුනා මතක් කරා. රාජ්‍ය පාලනය, මේ සමාජයේ සිදුවෙන විපර්යාසයන්, මේ සියල්ලටම භෞතික වගේම ආධ්‍යාත්මික පැත්තෙන් ලොකු සබඳතාවයක් තියෙනවා. මෙන්න මේ ආධ්‍යාත්මික සබඳතාවය අපට වටහා ගන්න බැරි නිසා තමයි අප මනුෂ්‍ය ප්‍රාණීන් විදියට මේ පීඩාවන් වඩාත් නරක අතට හරවගෙන තියෙන්නේ. ඉතින් මේක ආධ්‍යාත්මිකව දකින්න පුළුවන් නම් අපට මේ හැකි වේවි අර කියන ස්වර්ණමය යුගයේ ආධ්‍යාත්මික යුගයේ ධනාත්මක ප්‍රතිඵල ලබා ගන්න. ඒකේ දැන් මම සරලව කිව්වොත් දැන් ආණ්ඩුව කියලා ගමුකෝ, රජය හෝ ආණ්ඩුව හෝ ජනාධිපතිවරයා කවුරු නේ, ඔවුන්ට නිකම් මනසට එන දෙයක් නෙමෙයි දැන් මේ ක්‍රියාත්මක වෙන්නේ. ගුරුතුමා මේ කියන විදිහට යම්කිසි විදිහකට මේ වැරදි තීන්දුව తీරන ගන්න යම්කිසි විදිහකට අපිව මේ හිර කරන අපිට නොගැලපෙන තීන්දුව తీරන ගන්නත් යම්කිසි බලපෑමක් තියෙනවා කියන එකද මේ කියන්නේ? එතකොට අපිට නොපෙනෙන මානසික බලපෑම. උදා අපි හිතුවට මේ අපේ හිතන්නේ කියලා බොහෝ වෙලාවට අපේ සිතුවිලි පාලනය කරන මේ ධනාත්මක සහ ඍණාත්මක, මම මුල් අවදියේ නම් ඔබ අපේ වැඩසටහන වල ඉඳලා කතා කරන ධනාත්මක චිත්ත ප්‍රාණීන් සහ ඍණාත්මක චිත්ත ප්‍රාණීන් කියන මේ දෙපිරිස මේකේ තල විවිධයි. මේවා අපි පුරාතනයේ පටන් දෙවිවරු, අමනුෂ්‍යයන්, භූතයන් ඔහොම කියන්න පුළුවන්. දෙවුණු තාක්ෂණයත් මගින් අප මේකට පිටසක් වල ජීවීන් විවිධ මේවා තල තියෙනවා. ඒ වගේම ජීවීන්ගේ විශේෂ වෙනස්කම්, විශේෂ ක්‍රියාකාරකම් විවිධයි. ඔවුන්ගේ ලෝක විවිධයි. ඉතින් ඒක වෙනම ගැඹුරින් සාකච්ඡා කළ යුතු දෙයක්. අද අප මේ පවතින මොහොතේදී විශේෂයෙන් ඔබ කතා කරා මේ වසවිස ආහාරයට ගැනීම සහ අද වෙනකොට මේ රටේ මේ ඇති වෙලා තිබෙන කුෂිකර්මාන්තය සහ මේ වසවිසෙන් තොර වගාවක් ආහාර ද්‍රව්‍ය පිළිබඳ දේ නිසා මම කියන්න. දැන් කුෂිකර්මාන්තයයි ආධ්‍යාත්මිකයි කියන්නේ දෙකක් විදිහට තමයි මේ බොහෝ දෙනෙක් හඳුන්වන්නේ. නමුත් අප දන්නවා අනාදිමත් කාලයක සිට අපේ මුතුන් මිත්තන්, අපේ ඍෂිවරු, දෙවිවරු, අපේ මුතුන් මිත්තන් මේ වගා කිරීමේ මේ කුෂිකර්මාන්තය ඔවුන්ගේම ආගමේ කොටසක්, ආගමක් බවට පත් කරගෙන තිබුණා. කියන්නේ මේකට කාවැදිලා තිබුණා තමන්ගේ ආධ්‍යාත්මික හරපද්ධතිය. ඒක යම්කිසි ක්‍රමයකින් ක්‍රමානුකූලව අපෙන් ගිලිහුණා. ඒකට අපව යටත් කරගත්තු ජාතීන්ගේ සහ අද වෙනකම් විවිධ අයුරින් අපව අපේ මානසිකව අපව යටත් කරගෙන තිබෙන ඒ බලවේග වල තිබෙන දුර්වලකම් රාශියක් අප මේ වෙනකොට මේ ඒ වලට හිර වෙලා, ඒ වලට නතු වෙලා, ඒවා වල වහලුම් බවට පත් වෙලා තිනවා. ඒ නිසා අපට අපේ තිබුණු කුෂිකර්මාන්තය, ඒ වසවිසෙන් තොර යහපත් ඒ වගාක්‍රම ආහාර සංස්කෘතිය අපෙන් ඈත් වුණා. ඉතින් අපි කිව්වා මීට අවුරුදු 2කට කලින් ආධ්‍යාත්මික යුගය උදා වුණා, සුවේලේ ස්වර්ණමය යුගය උදා වෙනවා. ඒකට මෙහෙම මේ විවිධ ශක්තියින්, විවිධ මිනිස්යන් මේ මඟ පෙන්වනවා, කටයුතු කරනවා කියලා. දැන් මම එක මොහොතකට කිව්වා අපේ රටේ නායකයා තුල තිබෙන මේ ආධ්‍යාත්මික මඟ පෙන්වීම ශක්තිය ඔහුවත් තාම අඳුරගෙන නැහැ කියලා. එක වීඩියෝ එකක් අප ප්‍රකාශ කළා. එතකොට මොකද අපි කිසිවෙක් දන්නේ නැහැ අපේ සිතුවිලි එන්නේ කොහෙන්ද, සිතුවිලි ඇති වෙන්නේ නැති වෙන්නේ කොහොමද කියලා. එතකොට මේ කියන්නේ මේ මොහොත වෙනකොටත් අඳුරගෙන නැද්ද? නෑ, ඇත්තට මෙහෙමයි. අඳුරගෙන නැහැ. මෙහෙමයි. ඔවුන්ව මෙහෙවන්නේ ධනාත්මක චිත්‍රපාලින් මේ වෙනකොට. මොකද අපි කැමති වුණත් අකමැති වුණත් හොඳ දේ හොඳයි. හොඳ දේ. දැන් යහපත. ඒකේ වෙනත් දෙයක් නෑ. අයහපත් නම් ඒක අයහපත්. දැන් අපි වසවිසෙන් තොර අපි මේ කාබනික පොහොර වේවා කොහොමද වසවිසෙන් තොර ඒ කුෂිකර්මාන්තයකට යනවා කියන්නේ අපි අප ගැනම, අපේ නිරෝගීතාවය ගැන අපි ප්‍රථමයෙන්ම අපේ අවධානය යොමු කළා වෙනවා. ඉතින් මේ අපේ අතීතයේ දේවල් කිය ඉන්නවට වඩා අද අපිට මේ මොහොතේ මොකද්ද වෙලා තියෙන්නේ කියන එක අවබෝධ කර ගැනීමත් වටිනවා. අතීතයෙන් පාඩම් රැගෙන. එතකොට අපි අතීතයේදී මේ මුළු ලොව ජය ගන්න ඒ අවශ්‍ය කරන ප්‍රඥාවලිය, අවශ්‍ය කරන තාක්ෂණික දැනුම මුළු ලෝකෙටම ඒ ආහාර යවන්නට පුළුවන් ඒ සෞභාග්‍ය අපි භුක්ති විඳේ ප්‍රථමයෙන්ම අපි ශාරීරිකවත් මානසිකවත් නිරෝගීභාවය ලැබපු නිසා.
ඒතකොට මේ විශේෂයෙන් අපි දන්නවා දැන් යම්කිසි ආහාරයක් යම්කිසි මලක් ගෙඩියක් කොළයක් පොත්තක් මේ ඔය සෑම දෙයක් මේ ශරීරයට යහපත් වෙන්න පුළුවන් අයහපත් වෙන්න පුළුවන්. ඒකට ඒකේ යම් බලපෑමක් තිබෙනවා. ඒකට අපට තිබුණු කුෂිකර්මාන්තේ තමයි අප ඒකට ආගම දහම කලවම් කරගෙන එකතු කරගෙන තමයි අපි කරේ. ඒ තරම් ගෞරවයෙන් මේ ගෞරවය. එතකොට දැන් අපි දන්නවා අපි පොළොවේ සිටින ජීවියාටවත් අපි හානියක් කළේ නැහැ. ඒකට අපි කියන මේ පානාති පාතා පරපණ නැසීම අප කරේ නැහැ. ඒ සබහා දහමෙන්ම අපට ඒ දේවල් වලට අවශ්‍ය සාධක ලං කළා. ඒ අවශ්‍ය දැන් ඔය කුෂිකර්මාන්තේ පැරණි කුෂිකර්මාන්ත අපි විශේෂයෙන් මෙතන මතක් කරන්න ඕන අපේ තිලක් කන්දේගම මහත්මයා බොහෝ දුරට ඔහු මේ මහ විශාල මේ පණිවිඩයක් ගෙන යනවා. ඉතින් ඔහුට මේ පිළිබඳ මේ කුෂිකර්මාන්ත පිළිබඳ මහා හසල දැනුමක් තියෙන. ඉතින් එතුමත් ප්‍රකාශ කරන ඇත්තට මේ රටාව අපි මීට පෙර වැඩසටහන් කීපයකදී එතුමන් එක්ක සාකච්ඡා කරා. මම හිතන්නේ එතුමා සිහිපත් කරන එකත් ගෞරවයක්. ඔව්. මේ ගුරුතුමා එතනදී මතුවෙන හොඳම තැනක් මේ ගුරුතුමාවෙත් හොඳම තැනකට එතනදී යම්කිසි විදියකට එතුමත් සදාහන් කර කාරණේ තමයි මේ කෘමි උවදුරු යම්කිසි විදියකට සුද්ධ ජීවි බලපෑම් මේ දේවල් ටික මේ ගොවිතැනට යම්කිසි විදියකට මේ හැම දෙයකටම බලපෑවනේ. එතකොට ඒ තැනදී අපි යම්කිසි මේ සතුන්ට හානි නොකර මේ දේවල් මර්ධනය කරා කියන එක. ඒක ඇත්තද ඒ කාරණේ? ඔව් ඇත්තටම අපි ශබ්දය උපයෝගී කරගත්තා. ඒ ශබ්ද විද්‍යාව ප්‍රගුණ කරලා තිබුණේ අපේ මුතුන් මිත්තු. ඒ බෙර හඬ. එතකොටම අපි අර පහන් දැල්වන එක. දුම්මල ඒ පන්දම් ඒ ක්‍රමේ දුම් මැල්ලීම. ඒ වගේ විවිධ උපක්‍රම තිබුණා. ඒ කිසිවෙකකින් මේ ප්‍රාණඝාතනයක් උනේ නැහැ. ඒ චක්‍රය පස සාරවත් වන වගාවට හිත කර චක්‍රය සම්පූර්ණ වුණා. මේකේ ප්‍රධාන දේ තමයි එක පැත්තකින් අපේ මනස්වල තිබෙන්නේ යහපත වර්ධනය. දෙක කෙමෙන් අර බටහිර ආක්‍රමණ විවිධ රටවල් අපව ආක්‍රමණය කරාට පස්සේ ඔවුන්ගේ චින්තන ධාරාවට තමයි දූෂිත වර මංකොල්ල කෑමේ යටත් කර ගැනීමේ මනෝභාවයත් එක්ක නෙමේ එන්නේ. එතකොට ඔවුන්ගේ තිබුණේ වඩා ලාභය උදුරා ගැනීම. ඒ විවිධ රටවල් උදුරා ගැනීම. ඒ චින්තන රටාවත් එක්ක ආපු අය ඔවුන්ගේ ඒ රටවල් වල තිබුණා වූ චින්තන දුරවලින් අපට කාවැද්දුවා. ඒකට අපි අර තිබුණු අපේ ආධ්‍යාත්මික ඒ කියන්නේ අර භාවාංගගත කුෂිකර්මයේ වෙනුවට අප තණ්හාව පෙරදරි කරගෙන වාසිය පමණක් ඉලක්ක කරගෙන ලාභය පමණක් ඉලක්ක කරගෙන වැඩි අස්වැන්න බලාපොරොත්තුෙන් අපි ආත්මාර්ථකාමී තෘෂ්ණාව පසුබ දුන જાතිය බවට පත් වුණා. අපි නොදැනි අපේ ආගම ආභරණයක් විදියට තිබුණා. අපේ ජීවිතවලට ආරක්ෂාවක් මඟ පෙන්වීමක් ප්‍රඥාව වර්ධනය කිරීම කියන තාරණයෙන් එපිටට ගිහිල්ලා මං හිතන්නේ මේ පරගැති චින්තනය තුල නිර්මාණය කරේ කවුද කියලා මං හිතන්නේ වචනේ කියන එක සුදුසු නැහැ. ඔබ කියවා ගන්න පරගැති චින්තනය තුලින් නිර්මාණය කරේ කාවද කියලා. එයාට කියන වචනයක් තියෙනවා. අපි එහෙම තැනකට යා යුතු නෑ මේ සරලව ගත්තට පස්සේ මේ දේවල් ටික හරියට අපිට පුළුවන් නම් මේ වෙලාවේ කළමනාකරණය කරගන්න. අපිට යම් තැනක වැරදුනා කියන එක මේ චින්තනය අපිව කොහෙදෝ තැනක අතරමං කරා කියන එක හරි පැහැදිලි. අපි බොහෝ වැඩසටහන් වල කතා කරමින් ඉන්නේ එතන. ගුරුතුමනි මම මේ වෙලාවේ නිවැරදිව මේ ගමන යන්න මතවාදයක් හැදෙමින් තිබෙනවානේ රට ඇතුලේ. එතකොට අපි මේ දේවල් වලට අහු වෙලා හිටියා. ඒක මම මුලදී ගුරුතුමාගෙන් ප්‍රශ්න කරන්නේ අපේ අම්මා තාත්තට තිබුණා නේද මේ දේවල් ටික හරියට දැක්කනම් මේ දරුවන්ට මේ වස ටික කවන්න නැතු වෙන්න. ගොවි මහත්තයා කුඹුරට මේ දේවල් ටික දානකොට දන්නවා මේ රසායනික පොහොර මේකේ තියෙන වස. මේ ටික නිවැරදිව අපි දැක්කනම් එදා මේකෙන් අපිට වැළකීලා ඉන්නත් තිබුණා. මොනතරම් මේ සමාගම් ආවත් මේ රජේ හෝ වේවා කවුරු හෝ වේවා මේ ටික අරගෙන එනකොට අපි විදියට හිටියනම් අපේ හෙලේ මේ තිබුණ දේවල් සිරිත් විරිත් ටික රැකගෙන අපේ තියෙන දැනුම පද්ධතීන් එක්ක අපි මේක අල්ලගෙන හරියට හිටියනම් අපිට වරදින්නේ නැහැ නේද? මෙතනත් යම් කිසි විදියකට අපිට නොපෙනෙන පැත්තෙනුත් යම් බලපෑමක් වුණාද ගුරුතුමා? ඔව් විශේෂයෙන් දැන් සමහර විට බොහෝ දෙනෙක් අපි තමාන වෙන අනේකාට දෝෂාරෝපණය කරනවා මේ දේවල් මේ චෝදනා කරනවා අනිත් කෙනා නිසා අපිටයි මේ දේ වුනේ කියලා නේද? නමුත් අපි අපදේශයට යොමු වීමේදී අප විසින් කුමක්ද කරන්න කියන ප්‍රශ්නයට නගන්න ඕන. මොකද දැන් අපි දන්නවා මේ වගා කිරීමේ අපි ගොවි මහත්මියක් ගත්තොත්
ඔහු දන්නවා ඔහු මේ වගා කරන්නේ මොනවද කියන එක. සමහරට ඔහු නොදැන අපි බොහෝ දන්නවා ඔවුන්ට විතරක් ආහාර අනුභව කරන්න සමහර වෙලාවට ওই ලෝලු පළතුරු වගා කරන අය කොටසක් වගා කරගන්නවා. අනිත් ඒවා අනිත්‍යයි. නමුත් ඔවුන් දන්නේ නැහැ දැන් සහල් පරිභෝජන වෙනත් දෙයක් ඔවුන් පිටතින් ගෙනල්ලා ගන්නකොට ඒ තුලත් විස තියෙනවා කියලා. ඒකට විස ද්‍රව්‍ය ඒ කෘෂි රසායනික ද්‍රව්‍ය විකුණන අය දන්නේ නැහැ ඔවුන් ව්‍යංගාර්ථයෙන් වක්‍රානුකූලව යම්කිසි ප්‍රාණඝාත ක්‍රියාවල සත්වයන් විතරක් නෙමෙයි ආහාර අනුභව කරලා කොච්චරනම් රෝගීන් පිළිකා රෝගීන් වකුගඩු රෝගීන් මේ වගේ මහා විශාල සංඛ්‍යාවක් අපි ඔවුන්ගේ ජීවිත අභාග්‍ය සම්පන්න ජීවිත වන්නට මේ යම්කිසි අයුරකින් වක්‍රානුකූල දායකත්වයක් දීලා. එතකොට මේ පිළිබඳව කතිකාව නැති නිසා. මොකද මේක අපි ආධ්‍යාත්මිකව නොබලන තාක්කල් අපට බෑ මේ නිවැරදි කෘෂිකර්මාන්තයක් ඉහළට ඔසව ගන්න. මොකද මේක කෘෂිකර්මාන්තයත් ආගමත් කියන දේ එකට බද්ධ කරන්න ඕන. අපි අස්වැන්න නෙලලා දෙන මේ දේවදාන හෝ දේවල් නෙමෙයි මේ ආගමික ක්‍රියාවලිය කියන්නේ. පොළොවට අප බීජ වපුරන්නට පොළොව සකස් කිරීමේ ඉඳලා අස්වැන්න නෙලා ගන්න වෙනකම් මේක ආධ්‍යාත්මික වශයෙන් සහ ආගමික වශයෙන් මේක ඒකාබද්ධ වෙන්න ඕන. මොකද ඊට සූක්ෂම විදියට අපේ ඒ තිබුණු බැඳීම අර මම කිව්ව බාහිර බලපෑම් මගින් අපෙන් දුරස් කරා. අපි ගහට කොළට අපි අවි ආයුධ වලට අපි ඒ ගෞරවය නිසි ගෞරවය පුද කරලා මේ දේවල් දේවත්වයෙන් සලකලා හැමදේම කළේ. හැමදේම. නමුත් මේක කෘතිම වෙන්න අපිව මේකෙන් ඉවත් කරා අර ලෝභීව පෘථග්ජන අර ආත්මාර්ථකාමී සූරා කැමේ ක්‍රියාවලට යොමු වුණා නොදැන. නමුත් මේකට ආධ්‍යාත්මික හේතුවක් තියෙනවා. මෙන්න මේ හේතුව තමයි අපි විශේෂයෙන් දැනගන්න ඕන මොකද්ද කියලා. දැන් කිසි කෙනෙක් අපි නිකමට කතාවට කිව්වොත් අර උනහ පුළුවා පවා තමන්ගේ පැටියට කරදරයක් වුණාමනේ කඳුළු වෙනවා කියන්නේ. නැත්නම් ඒ සතාගේ කඳුළු බිඳුවක් හරි අපහසුයිනේ ගන්න. ඔය බොහෝ කරන්නන් කියනවානේ මේ ඒ බෙහෙත් ද්‍රව්‍ය වලට සාමේ වලට ඒ උනහ පුළුවා ඒ කඳුළු ගන්න බෑ. ඔහුගේ මේ කියන්නේ පැටියෙක්ට කරදරයක් නොකර. ඒ කියන්නේ එතකොට ඒ තමන්ගේ වර්ගයට ආදරේ දැන් විශේෂයෙන් අර මේක තමයි අර මම කලිනුත් ප්‍රකාශ කළ අර නරුමවාදී වෙළඳ ප්‍රචාරණ සහ ලාභය පමණක් ඉලක්ක කරගෙන විශේෂයෙන් මාධ්‍ය මගින් අපේ දවස්පතා උදේ ඉඳන් රාත්‍රී වෙනකම් මාධ්‍ය මගින් දෙන පණිවුඩ අපිව වැරදි මාර්ගයට යොමු කරනවා 95ක් නෙමෙයි 99ක් විතර. ඒතකොට පැහැදිලිවම ඉතින් අපි දැනත් වහ කියලා දැනත් අපිව අතනින් මෙහෙවනවා. ඔක වහනේ මේ අරගෙන කන්න දෙන්න රසට ලෝල් කරලා. එතන අපි අන්ධ වෙලා. එතකොට දැන් මේකට හේතුව මොකක්ද කියන එක. දැන් හැම වෙලාවෙම අපි සාමාන්‍ය මනුස්සයාට විතරක් මේක චෝදනා කරන්න බෑ. විශේෂයෙන් අපි ඒ වගේම මේ කුෂිකර්මයේ මේ පොහොර සහ මේ කාබනික පොහොර ගැන කතා කරද්දී මේක මේ ආණ්ඩුවටකට මේක දේශපාලන නෙමෙයි මොන ආණ්ඩුව තිබුණත් මොන ක්‍රියාකාරීත්වද ආණ්ඩුවක් කියලා කියන්නේ යම්කිසි රටක නීති රීති පද්ධතියක්. ඉතින් මේ පද්ධතිය ක්‍රියාත්මක කරන්න ඉන්නේ පුද්ගලයා ආත්මාර්ථකාමී. රාජ්‍ය නිලධාරීන් වේවා දැන් ඕනම කෙනෙක්. දේශපාලඥයෙක් වේවා පොදු ජනතාව වේවා අද වෙනකොට බොහෝ දුරට ආත්මාර්ථකාමීව තමයි යම් ක්‍රියාකලාපයන් කරන්නේ. එතකොට දැන් රජයක් විදියට ඔවුන් ආණ්ඩුවක් විදියට ගන්න තීන්දුව తీරන එකක්. හැබැයි මිනිස් ප්‍රජාව විදියට අපි පොදු ජනතාව විදියට අපි මේ දෙයට එකතු වීම තව එකක්. කුතුමා මේ යම් කිසි දිගට සමා වෙන්න මේ බාධා කිරීම කරාට අපි දැක්ක මහා වගා සංග්‍රාම දැක්ක ගම පෙරළමු කියලා පටන් ගත්තා. එතකොට යම් තව අපි බොහෝම මේ දේවල් වලට කුරන් කුඹුරු අස්වත් දන්න පටන් ගත්තා. මේ සියලු රජයන් අපි කාට හරි ඇඟිල්ල දික් කරනවා නෙවෙයි. මේ කාලයක් තිස්සේ මෙන්න මෙහෙම දේවල් මේ ඇති ඉතිහාසෙත් තියෙනවානේ. යම් කිසි මේ ගොවිකම් කරු මේ විවිධ කාරණා අරගෙන ආපු එකක්. එතකොට මේ හැම එකක්ම අසාර්ථක වෙන්න හේතුව එතනද මේ ගුරුතුමා එන්නේ. ඒකට හේතුව මොකද අපි දන්න දැන් මේ අපිට ලැබිලා තියෙන ඉතාම ස්වර්ණමය අවස්ථාවක්. මේක මේ ජනාධිපතිවරයා ගෙනාවද මේ ආණ්ඩුවෙන් ගෙනාවද නෙමෙයි මේකේ ප්‍රශ්නේ තියෙන්නේ.
අපිට ඒක ප්‍රශ්නයක් අදාළ නැහැ කවුරු මේ මොන පක්ෂයේ කවුරු ජනාධිපති වුණා. නමුත් දැනට වර්තමානයේ මේ ක්‍රමවේදය ගෙන යන්නේ ඔවුන් නම් ඉතින් ඔවුන් කරන දේවල් වල ආධ්‍යාත්මික පැත්ත විග්‍රහ කිරීම අපේ මේ කටයුත්ත. ඒ නිසායි මම මේ දේවල් මතු කරන්නේ. එතෙන්දී ඔවුන් දැන් ඒ කියන නිලධාරී හෝ රජයේ පාර්ශ්වයෙන් ආධ්‍යාත්මික නෙමෙයි මේ දිහා බලන්නේ. පැවති රජයන් හෝ පැවති වැඩසටහන් සියල්ල අසාර්ථක වීමට හේතුවක් තමයි අපි මේ සෑම දෙයකම ආධ්‍යාත්මික පැත්ත නොබැලීම. අපි දන්නවා අපි විශේෂයෙන් මතක් කරොත් මේ මහා රාවණයන්ගේ අපි මේ දසබල ප්‍රඥාව ගැන කතා කරනවා. ඒකෙදි ප්‍රථමයෙන්ම තියෙන කුෂිකර්මාන්ත. එතකොට ඒ හැම එකකටම මේ ආධ්‍යාත්මික යවුණා. නමුත් අපට මේ ආගම මේ වගා කිරීම වගාවයි ආගමයි දෙක එකට බද්ධ නොවීම තමයි අපට මේ වුණ මේ ප්‍රශ්නේ. එතකොට දැන් කොහොම වුණත් ආත්මාර්ථකාමී නිලධාරීන් පිටගත්තත් එහෙම. එතකොට ඔවුන් හරහා කරන දේවල් සමහර වෙලාව දූෂිත වෙනවා. අපි කියමු ඒ සැලැස්ම කරගෙන යනකොට ඒ වැඩපිළිවෙල කරගෙන යනකොට යම්කිසි Tamanට ලාභ අපේක්ෂාවෙන් යමක් වෙනවද උන් ඒ පැත්තට ඇදෙනවා. එතකොට ආණ්ඩුවක් කියලා ගත්තොත් එහෙනම් බොහොම සුළු පිරිසක් නිලධාරීන් පිරිසක් තමයි මේ වැඩේ කරන්නේ. නමුත් මේක යන්න ඕන ගොවි මහත්තුරු හරහා මේක එන්න ඕනේ පොදු ජනතාව අතරට. මේක ජනතාවගේ වැඩක් වෙයි. අපි සියල්ලන්ගේ මේ ක්‍රියාවලියක් වෙනවා. ඒකට ආධ්‍යාත්මික කැවෙන්න ඕන. නිවැරදි. ඒ තුලින් තමයි මේක සාර්ථක කරගන්න පුළුවන්. නමුත් අද වෙනසක් තියෙනවා. එදා අදයි වෙනස තමයි අපි කිව්වා මේ ආධ්‍යාත්මික යුගයක් සිව්හෙලේ ස්වර්ණමය යුගය දැන් උදා වෙනවා කියලා. එතනදී මේ භූමියේ සිටින සැබෑ හෘද සාක්ෂියට එකඟ මම මේ වචනේ හැමදාම පාවිච්චි කරනවා. හෘද සාක්ෂියට එකඟ ආධ්‍යාත්ම වේදීන්ට මහා විශාල වගකීම් මේ රාශියක් තියෙනවා. තමන් විසින් සිදු කළේ. නමුත් අද වෙලා තියෙන්නේ බොහෝ දුරට මේ ආධ්‍යාත්ම ගමන කියලා එක පුද්ගලික හෝ එක්ක වෙනත් වරදාන වරප්‍රසාද නිසා කණ්ඩායමකට හෝ සමාගමකට හෝ වෙනත් මේ පැතිවලට මේ සේවයන් ලබා දී ඔවුන්නුත් මේ ආධ්‍යාත්මික පැත්තෙන් දූෂණයට ලක් වෙනවා. ගුරුතුමා මේ කියන්නේ යම්කිසි දෙයකට මේ මඟ පෙන්වන්න ඉන්න පිරිසත් කොහෙට හරි තැනකට හේතු වෙනවා යම්කිසි එතනත් මුලා කිරීමක් තියෙනවා කියලා. ඒක ඔවුන් දකින්න ඕනේ මම මේ ඔවුන්ට නෙමෙයි මේ වැරද්ද පටවන්නේ. ඔවුන් දකින්න ඕන මේක වෙන්නේ ඇයි? මේ තියෙන අපි මුලින්ම කිව්වා දැන් මේ සටනක් මධ්‍යම අවකාශයේ පටන් මේ භූමිය දක්වා. යහපත අයහපත අතර මේ සටනක්. මේ සටනේදී මේ විවිධ දේවල් වෙනවා. යහපත් මිනිසයන් පවා නොමග යනවා. ඒ කියන්නේ මුලා කිරීමේ ආත්ම දැන් මේ වෙනකොට ක්‍රියාත්මකයි. එතකොට යහපත් මිනිස්සුන්ව පවා මේ වෙලාවේ විවිධ කෝණවලින් විවිධ දුර්වලතා වලින් ඔවුන්ගේ මනස් විකෘති කරලා මේ කියන මේ ව්‍යසනකාරී තත්ත්වයන් වලට මඟ පාදනවා. එතකොට අපි දන්නවා දැන් නිලධාරි වේවා ගොවි මහතෙක් වේවා කුෂි රසායන ද්‍රව්‍ය ආලවි කරන්නෙක් වේවා ඔය දැන් කාබනික පුහුරු ගෙන්වන හෝ එහෙම නැත්නම් අපි නිෂ්පාදනය කරන මොනවා හරි දේවල් වලට පක්ෂ විපක්ෂ කතා කරන හැමදේනම හසුරුවන යම්කිසි ආධ්‍යාත්මික නොපෙනෙන බලවේග තියෙනවා. මෙන්න මේ බලවේග මොනවද මේ තුලදී අපි ක්‍රියා කළ යුත්තේ කොහොමද කියන එක තෝරලා බෙරලා දීලා මේ මිනිස් ප්‍රජාවගේ මේ පෘථුවිය යහපත වෙන්නේ ගහකොළ සතා සිව්පවා සහ මනුෂ්‍ය ප්‍රජාවගේ යහපත වෙනුවෙන් මේ සමාජ විඥානයේ සැකසීම තමයි සැබෑ ආධ්‍යාත්ම වේදියාගේ මේ වෙලාවේ වගකීම වෙන්නේ. අපි මේ දේවල් කතා කරනකොට ඔබට වැටහෙන්නට ඕනේ මොනවද ඇයි අපි මේ තරම් මේකම කාරණා ඔබට සිහිපත් කරමින් යම්කිසි අවදිවීමක් ගැන අපි කතා කරමින් එන්නේ. මීට පෙර වැඩසටහනකදී යම්කිසි විදියකට අපේ කෘෂි පර්යේෂණ නිලධාරීන් ගැන කරපු සඳහනකට පෙරලා ප්‍රශ්න කරලා තිබුණ පර්යේෂණ නිලධාරියෙක් අපිට එහෙම චෝදනා කරන්නට එපා. අපි කියමින් හිටියේ යම්කිසි විදියකට දේශපාලන අතවීම එක්ක යම් යම් නිලධාරීන් හැසිරෙන විදිය සහ දේශපාලන පත්වීම් ටිකක් අරගත්ත සමහර පිරිසක් ගැන අපි ඔවුන්ව සමීපව ඇසුරු කරන නිසාවෙන් සහ ඒ තුල යම්කිසි දෙයක් කරයක් දැක්කේ නැති තැනකයි අපි චෝදනා කරේ. සමස්ත රාජ්‍ය නිලධාරීන්ට එහෙම නැත්නම් කෘෂි පර්යේෂණ නිලධාරීන්ට නෙමෙයි මේ චෝදනාව කරේ. අපිට මේ පොළවේ පැලවෙච්ච යථාර්ථයක් දකින්නට ඕනේ. එහෙම තැනක ඉඳගෙන අපි මේ කතාව කරේ. ඒක අමතර කාරණයක් කියන වෙලෙදි කිරීමත් කරේ. ගුරුතුමා මේ කියන විදියට අපිට පුළුවන් නම් මේ මොහොතේ
මේ යම් දිශාවකට මේ ගමන් කරමින් ඉන්නවා. හැබැයි මේකේ යට සැඟවුණු විවිධ කතා තියෙනවා. අපි නැවත ඒ චෝදනා කරන තැනට අපි යන්නේ නැහැ. ඒ දේවල් මේ වසවිස නැති පොහොර ගෙන්වන එක ඇතුලේ තවදුරටත් වසහංගල ගේන යම් දේවල්ද තියෙන්නට පුළුවන්. ඒක වෙනම තැනක ඒ සාකච්ඡාව තියමු. හැබැයි අපිට මේ නිවැරදි දිශාවට මේක හරව ගන්න නම් ගුරුතුමා කිව්වා දැන් අපි මේ අධ්‍යාත්මිකව මේක තේරුම් අරගෙන මේ සියල්ල මුසු කරලා අපි හරි තැනින් පටන් ගන්න ඕනේ කියලා. කොතනින්ද අපි පටන් ගන්නෙ? විශේෂයෙන්ම අප හැම දෙයකම ආධ්‍යාත්මික හරය බලන්නම ඕනේ. ඒ ආධ්‍යාත්මික හරය නොබලා අප කරන සියල්ලක්ම අසාර්ථකයි. తాවකාලිකව අපට පෙනෙන්න පුළුවන් මහා සාර්ථක ලොකු සලස්මක් වැඩ පිළිවෙල, නමුත් අසාර්ථකයි. මොකද අපි දන්නවා අපි මුතුන් මිත්තන් කළ සෑම දෙයක්ම සාර්ථක වුණේ ඒකට ආධ්‍යාත්මයේ කැවුන නිසා. මහා අර ප්‍රඥාවෙන් යුක්තව පරාර්ථකාමීව මේ දේ තියෙන ඒ කැපවීම, ඒ ආධ්‍යාත්මික දියුණුව තමයි ඒකේ රහස. ඒ නිසා අද මේ වෙනකොට අපි පොදුවේ අපි අර දෙවි දේවතාවුන් වහන්සේලා වගේම නොපෙනෙන ශක්තියින් වගේම මේ වෙනකොට පිටසක්වල බලවේග 7-8 ගොන්නක් දැන් මේ ප්‍රායෝගිකව ක්‍රියාත්මකයි. දැන් මේ ගොඩාක් අය වැරදි මතවාදයක ඉන්න පිටසක්වලකම ඇහැට පේන අය වෙන්න ඕනේ කියලා. මනුස්ස ස්වරූපයෙන් ගත්තයි කියලා. එහෙම නෙමෙයි. ඒතර මේක ඇත්තටම අපිට මේ ගැඹුරුව කතා කරන්න ඕන දෙයක් වුණත් මම මේක මේ පිටසක්වල කියන කාරණේ ගත්තේ අපේ කුෂිකර්මාන්තයට එක කොච්චර බලපානවද කියලා කියන්නේ. ගුරුතුමා මේ කියන විදිහට මේ ක්‍රියාත්මකයි කියන එක ඇතුලේ ගුරුතුමා කියන්නේ යම් කිසි විදිහකට අපි අතරේ පිටසක්වල ජීවීන් ඉන්නවා කියලාද මේ? ඔව් ඉන්නවා විතරක් නෙමෙයි ක්‍රියාත්මක අපිට මතක ඇති මීට පෙර ඔය නිල් වැති අසු වැති කොළ වැසියෝ වගේ මහ විශාල විවිධ ආක්‍රමණයන් වෙනවා. ඒ හරහා අපේ කුෂිකර්මාන්තයට යම් බලපෑමක් ඇති වුණා. ඊන් පස්සේ අපේ ජානවල යම් වෙනස් වීම පහුගිය කාලවල වල ඇති වුණා. ඒ වගේම අර අවශ්‍ය කරන දැන් පිටසක්වල ජීවීන්ගේ ඒ ප්‍රඥා ඒ ශක්ති ධාරා කැවුණු මේ ආහාර අනුභව කරලා ඔවුන්ට ලැබුණු මේ දරුවන් මේ වෙනකොට මේ ඊටමත් වෙනස් තලයක ඉන්න ඔවුන් සමග මේ වෙනකොට ඒ අදාළ ඒ සක්වල අදාළ ජීවීන් මේ වෙනකොට පණවිඩ හෝමාරු කරගනිමින් ඉන්නවා. ඒක අපිට ප්‍රායෝගිකව දැන් මේ අපි ඒක දන්න නිසා කියන්නේ. ඉතින් මේක වෙනම විශේෂ තලයක්. නමුත් අපි මේ කුෂිකර්මාන්තය සහ මේ වසවිස පිළිබඳ කතිකාවේදී ස්වර්ණමය යුගයේ කතිකාවේදී සිව්හෙලේ කියන කතාවේදී අපි දැනගන්න ඕනේ අපි නොදැන හෝ අපි දැන හෝ අපේ මනසට යම් බලපෑමක් කෙල්ල කළ හැකි ශක්ති විශේෂ මේ වෙනකොට ක්‍රියාත්මකයි. ඉතින් ඒ නිසාම මං කියේ යහපත අයහපත අතර සටනක්. මේ පෘථිවියට ආදරය කරන පෘථිවි වාසීන්ට ආදරය කරන ජීව විශේෂ වගේම දිව්‍යතල වගේම මේක ආක්‍රමණය කළ යුතු, මේක සම්පූර්ණයෙන්ම යටත් කරගත යුතුයි කියන මනෝභාවයෙන් සිටින ඒ ජීව කොටස ඉන්නවා. ඉතින් ඒකේ මහා විනාශයකින් වැළකුණ කාල පරිච්ඡේදය තමයි අපේ මහරාවණන්ගේ කාල පරිච්ඡේදය. එතුමා පුලස්තීස්වරයන්න් විසින් එතුමා නිර්මාණය කරන්නේත් මේ ආක්‍රමණය නවත්තන්නනේ. නැතු ඒ හොදේ මේ රාමායනයේ කතා පුත නෙමෙයි. ඊට එහාගේ කතාවක් මේ කතාවක් නෙමෙයි. අතන සත්‍යතාවය වෙනයිනේ. එතකොට මේ එදා ඒ මනසින් මේ යුගය දැකලා తాවකාලිකව මේ පෘථුවියේ සටන නැවැත්තුවේ නැවත එතුමාණන්ගේ පුනරාගමනයට සහ මේ විවිධ කතාමාලාවන් ගොතන්නට ඇත්තේ මේ රහස සංගවන්නට වෙන්නත් පුළුවන් නේද ගුරුතුමා? ඔව් හරි. ඔව් ඔබට ඒක තේරුණා. ඉතින් ඒ නිසා මේ යුගයේ වෙනකොට දැන් ඔය කතා කරන මේ එක නම් වලින් එන පුද්ගලයෝ නෙමෙයි, මේ පරිසරය ප්‍රඥාවන්තයන්ගෙන් පිරි යම් පණිවිඩයක් ග්‍රහණයට ගත හැකි පිරිසක් කරන්න නම් ප්‍රථම දේ තමයි අපේ ආහාරය වසවිසෙන් තොර පිරිසිදු ආහාර වේලක් වෙන්න ඕන. මොකද ඒකෙන් තමයි මනසත් ශරීරයත් නිරෝගී භාවයට පත් වෙන්නේ. ඒකේ මුල තමයි මේ. ඉතින් මේ පියවරෙන් පියවර යන්නේ. මේක අර වේගයෙන් යන අර සුපර්සොනික් මේ එකක් නෙමෙයි. පියවරෙන් පියවර තාම ස්වභාවික අයුරින් මේ ඉදිරියට යන සිව්හෙලේ ස්වර්ණමය යුගය. ඉතින් ඒකෙදී අපි දකිනවා අපේ මේ භූමිය කරන කොටක තිබෙන ඒ මුතුන් මිත්තන්ගේ ධනාත්මක චිත්ත ප්‍රාණිකේ ශක්තිය සැබෑ හෙලයන්ට මේ වෙනකොට
ඒ සැබෑ හෙළයන් තුලින් ප්‍රකාශ වෙනවා. සැබෑ හෙළයන් ඊට දැන හෝන දැන භාවිතා වෙනවා, පාවිච්චි වෙනවා. ඒ අපේ ඒ මිනිසයන් පොඩි දරුවගෙන් මහල්ලා දක්වා මේ වෙනකොට අර ධනාත්මක චිත්ත ප්‍රාණින් විසින් මේ භූමිය වෙනුවෙන් මේ රට වෙනුවෙන් පෘථිවි වාසී සියල්ලන් වෙනුවෙන් මහා කාරුණිකව ඒ ක්‍රියා කරපු ජීව කොටස්, දිව්‍ය කොටස්, විවිධ ජීවීන් යහපත් අය මේ වෙනකොට වුන් ලොකු මේ වැඩ කටයුත්තක නියැලෙනවා. ඒ වගේම තමයි ඍණාත්මක පැත්ත. ඉතින් මෙන්න මේ පිළිබඳව අර මම කිව්වේ හෘද සාක්ෂියට එකඟ ආධ්‍යාත්මිකයේදී මෙන්න මේ පිළිබඳව නිවැරදිව වුන් දන්නවා. සමහර අය ඉතින් නිහඬව ඉන්නවා. අපි දන්නවා. නමුත් මේ දෙයට මොකද වුන් නිහඬව ඉන්නේ වෙන කිසිවක් නිසා නෙමෙයි. ඔවුන් ඒ අවස්ථාව ලැබෙන ගමන් ඉතින් අපට ආධ්‍යාත්මික පණිවිඩකරුවෙක් ලෙස අපට මේ විශ්වයෙන් දුන්න අවස්ථාවෙන් අපි මේ මිනිස්යන්ව දැනුවත් කරනවා. ඉතින් ඒකෙදී විශේෂයෙන් දැනගන්න ඕන අපේ මනස නිරෝගී වෙන්න ශරීරය නිරෝගී වෙන්න මනසත් කියන දෙකම අවශ්‍යයි. ඒ නිසායි මුලින්ම ආහාරය විසෙන්තොර පිරිසිදු යහපත් ආහාරයක් විය යුත්තේ. ඒ නිසායි ප්‍රධාන වශයෙන් මේ කෘෂි කර්මාන්තය වසවිසෙන්තොර තැනටපත් කරන්න මේ මනුෂ්‍යයන්ගේ මනසට ඒ ධනාත්මක චිත්ත ප්‍රාණින් විසින් කවනු ලැබුව මතවාදයේ මේ ප්‍රායෝගිකව මොකද අපි කිව්වා නොපෙනෙන දේෙන් තමයි පෙනෙන දේ හටගන්නේ කියනවා. එතකොට මේ මතවාදය මේ ක්‍රියාකාරකම එන්නේ. එතකොට ඒ දේ තමයි භෞතික සාධකයක් වී මනසට බලපාන්නේ. අන්න එතකොට ඒ පරිසරය සැකසුණායින් පස්සේ දහමක් තේරුම් ගැනීමේ මේ ඒ තැනට ප්‍රඥාව දියුණු වෙච්ච මනුෂ්‍ය කණ්ඩායම ගොඩනැගුණම තමයි අර කියන ඒ සිව්හෙලේ ස්වර්ණමය යුගය සහ අර කියන ආධ්‍යාත්මික ඒ මහා ආධ්‍යාත්මික නායකයාගේ සපමිනීම සිදු වෙන්නේ. ඉන්පස්සේ තමයි ලෝකයේ අපි හිතුණාට වඩා යහපත් හිත අනාර්ග සාමකාමී ලෝක අපට දායාද වෙනවා. ඉතින් ඒකට විරුද්ධව ඍණාත්මකව මේ වෙලාවේ යම් වැඩ පිළිවෙල සිද්ධ වෙනවා. ඉතින් අපිට මේ ඍණාත්මක දේ බල මනුෂ්‍යයන්ට චෝදනා කර ආණ්ඩු වලට චෝදනා කර සහ විවිධ ආයතන වලට තමන් නොවන අනේකට චෝදනා කර ඉන්නවට වඩා තමන් යම් භාවනා ක්‍රමයකින් තමන්ගේ ආධ්‍යාත්මික දියුණු කරගනිමින් මේ සිදුවෙන දේ පිළිබඳව යථාර්ථවාදී ප්‍රඥාව ආධ්‍යාත්මික අවබෝධ කරගෙන තමා විසින් කළ යුත්තේ කිරීම තමයි යහපත් දේ. අපි කවුරු හරි කෙනෙක් අපිව ගලවා ගන්නට එනකම් බලාගෙන ඉන්නවද? එහෙම නැත්නම් අපේ වගකීම නිවැරදිව තේරුම් අරගෙන ඒ දේ කරනවද කියන එක තීරණය ඔබට බාරයි. අපි හැමදාම කවුරු හරි ඇවිල්ලා මේ දේවල් ටික වෙනස් කරනකම් අපි කාලයක් තිස්සේ රාජ්‍ය නායක වෙනකම් බලාගෙන ඉන්නවා, විවිධ අයට චෝදනා කරමින් ඉන්නවා. මේ දේවල් ටික අපි නිවැරදිව අවබෝධ කරගත යුතුමයි. කෘතුමා මේ කියන කාරණා ටික ඇතුලේ අපිට මේ දේවල් බොහොම තදින් දැනෙනවා. ඔබට මේ දේවල් කොහොමද දැනෙන්නේ කියන එක අපිට යම් තැනක ප්‍රශ්නාර්ථයක්. අපි මේ දේවල් අපි දෙසට නැමෙන්න පටන් අරගමු. අපි අපිව දකින්න පටන් අරගමු. ගුරුතුමා බොහොම වටින කාරණයක් සඳහන් කරමින් ආවා. ඒක මට හිතෙනවා මේ වෙලාවේ හරි සමාජයට වැදගත් වෙයි කියලා මේ දසවිධ ප්‍රඥාවක් ගැන කතා කරා. මම හිතන්නේ මේක තුල අපිට බොහෝ වටිනාකම් ටිකක් ඇති. අපි ඒ ගැන ටිකක් කතා කරමු. ඔව් දැන් අපේ මහරාවණන් තුල තිබුණා වූ ඒ දසවිධ ප්‍රඥාව. ඇත්තට මේ ප්‍රඥාව දිව්‍යමය සහ මිනිස් කියන දෙකේ සම්මිශ්‍රණයක්. මොකද අපි දන්නවා මහරාවණන් කියන්නේ මනුෂ්‍ය පුත්‍රයෙක් පමණක්වත් දිව්‍ය පුත්‍රයෙක් පමණක්වත් නෙවෙයි. කොට පුරස්ති සූර්යයන් ප්‍රමුඛ ඍෂිවරු 10 විශාල සංඛ්‍යාවක් එක්ව පෘථිවි ආරක්ෂාව සඳහා මේ දායාද කරපු මහා දිව්‍ය මිනිස් සබඳතාවයෙන් යුතු මනුෂ්‍ය පුත්‍රයෙක්. එතකොට ඔහුට තිබුණා මේ අවශ්‍යම මේ ලෝකයේ මේ මනුෂ්‍ය ප්‍රාණියාට යහපත් ආකාරයට ප්‍රඥාව දියුණු වීමේ ක්‍රමවේද දශකයක කෘෂි කර්මාන්තය, වෛද්‍ය විද්‍යාව, නක්ෂත්‍රය, සටන් ශාස්ත්‍රය, සෞන්දර්ය, ගගන ශාස්ත්‍රය, ජ්‍යොතිෂය, වෛද්‍ය ශාස්ත්‍රය, ඒ වගේම කර්මාන්ත මේවා කියන උපරිම ප්‍රඥාව. කියන්නේ උපරිම ප්‍රඥාව. ඒ සියලුම විෂයන් වල. එතකොට අපි දන්නවා මේක දැන් තර්ක මේ විතර්ක කෙසේ වුණත් මේ හොඳටම දන්නවා දැන් මේ ලෝකයේ පවතින සෑම දෙයකටම මෙහෙන් තමයි මුල් වෙලා තියෙන සෑම ප්‍රඥාවේ දැනුමක්ම.
මම හිතන්නේ මේ දසි ශ්‍රාවණ කියලා කිව්වේ මේ හින්දා වෙන්න ඕනේ. ඔව් ඒක විවිධාර්ථකථන අර්ථකථන දෙන්න තියෙන්න පුළුවන්. ඉතින් ඒක ගැටලුවක් නැහැ. නමුත් අපට අප අවබෝධ කරගත්ත ධානතල වලින් අවබෝධ කරගත්ත සත්‍යතාවයන් තුල තිබෙන දෙයක් තමයි මේ ඒ උතුම් වූ අපේ මුතුන් මිත්තන් තුල තිබුණා වූ මේ දේවල්. මේ සියලු දේටම ධානය. මොකද මේ ආධ්‍යාත්මික දේ තිබුණා. හැම දෙයකම කැවිලා තිබුණා. එතකොට මේ ආධ්‍යාත්මය කැවුණු නිසා තමයි ධානයෙන් තමයි වුන් මේ සියල්ලෙහිම සම්භාරය ඒ ප්‍රඥා සම්භාරය ලබා ගත්තේ. දැනුම නෙමෙයි. ඉතින් ඒ තුලින් තමයි වුන් දැන් මේ ප්‍රශ්නේදී අපි ඇත්තටම කතා කළ යුත්තේ හදවතට. හදවතට කතා කරලා කියන්නේ හදවතට ආමන්ත්‍රණය කරපුවාම මොළයට පණිවිඩය යනවා. ඒ කියන්නේ අපි මේ ජනතාවට මේ කතා කරන්නේ හදවතට. ඔව්. වුන් මේක තේරුම් අරගත යුතුයි. මොකද සිත පවතින්නේ හෘද අභ්‍යන්තරය ඇසුරු කොටගෙන. මොළය කියන්නේ දැනුම් සම්භාරයක් එහෙට මෙහෙට ගෙනියන කලාපයක්. යම් තර්ක ටිකක් ගොඩනගමින්. ඔව්. ඉතින් මේ හදවතින් හෘද සාක්ෂියට එකඟ මිනිස්සු බිහි වෙන්න ඕනේ. පොළොවට ආදරය කරන්න ඕන. අවම වශයෙන් මම මේ ළඟදී ගුවන් විදුලි වැඩසටහනකටත් කිව්වා අපි සතියකට පවුලක් විදිහට එකතු වෙලා එක මල් පැලයක්, පළතුරු පැලයක්, ඖෂධ පැලයක් කිනම් හෝ ශාකයක් හිටවන්න පුළුවන්. වගා කරන්න පුළුවන්. ඒක දරුවෙක් විදිහට ආරක්ෂා කරන්න පුළුවන්. හිතවතෙක් විදිහට. අපි ඒක දේවත්වයෙන් අපි ගස්ගල් වලට දේවත්වයෙන් සැලකුවා. අන්න එවැනි නැවත සබහා දහමත් එක්ක ඒකාබද්ධ වෙච්ච සම්ප්‍රදාය අපිට තිබුණා. අපිට මේ ප්‍රශ්න ඔක්කොම වලින් අපි මේකෙන් ඈත්නේ. නමුත් දැන් ලං වෙනවා. මේක මේ ලංවීමේදී සබහා දහම විකෘති කරලා විකෘති ප්‍රතිඵල ලබා ගන්න අවශ්‍ය නැහැ. මෙන්න මෙතනයි තියෙන වසවිස සහ මේ යහපත් මේ කුෂිකර්මාන්තයේ යෙදීමේ පිළිවෙල. ඒකට ගුරුතුමා මේ කියන්නේ අර අපි අමුතුවෙන් එකක් හදන්න අවශ්‍ය නැහැ. මේ සබහා දහම ඇතුලේ මේ ටික තියෙනවා කියන එක. මේ ක්‍රමවේදය තියෙනවා. අපට අවශ්‍ය මේකේ ආධ්‍යාත්මික හරය මතු කරලා මේ බද්ධ වීම කරන්න හරියාකාරව. මොකද අපිට මේ ආධ්‍යාත්මික වශයෙන් මේ දේ අපිට බලන්න බැරි නම් මේවා නිකම් සැලසුම් සහ ක්‍රියාකලාප විතරයි විශේෂයෙන් ජනතාවගේ මුදල් මේ නාස්ති වෙන වැඩසටහන් විතරක් වෙනවා. නමුත් මම හිතනවා මේ යුගය ආධ්‍යාත්මික යුගයක් නිසා ධනාත්මක චිත්ත ප්‍රාණින්ගේ ලොකු බලපෑම. මේ වෙලාවේ මට කියන්න කැමති විවිධ පක්ෂ විපක්ෂ දෙපැත්තෙම දේශපාලඥයන් බොහෝ පිරිසක්ව තෝරගෙන තියෙන ධනාත්මක චිත්ත ප්‍රාණින් විසින් ඉදිරියේ කටයුතු වලට. වුන් දන්නේ නැහැ. නමුත් අපි අඳුරගෙන තියෙනවා විශේෂ ඊළඟට මේ රටේ පාලනය හොබවන්න වේවා, මේ රටේ සෞභාග්‍ය සහ මේ සිව්විලේ ස්වර්ණමය යුගයට යම් දායකත්වයක් දෙන මේ නායකයන් මිනිස්යන් දැන් යම් කිසි විදියකට වර්ගීකරණය කරලා වුන්ට දැන් ඔවුන් හරහා යම් ක්‍රියාකලාපයන් සිද්ධ වෙනවා. ඉතින් මේක මේ සාමාන්‍ය ජනතාවට මේක දැම්ම අවබෝධ වෙන්නේ නැහැ. නමුත් අපි දකිනවා මේ ලොකු පරිවර්තනයක් මේ තුල සිද්ධ වෙනවා කියන එක. ගුරුතුමනි එහෙමනම් අවසරයි සමුගන්නට. ඔබතුමා බොහොම ගෞරවයක් අපිට. අපි පුළුවන් තරම් මේ සමාජයට මේ පණිවිඩය අරගෙන යනවා. එවැනි තැනක අපි විශ්වාස කරනවා අනාගතයේ දවසක මේ ස්වර්ණමය යුගය මේ හෙළේ නිර්මාණය වෙනවාමයි කියලා. එහෙමනම් සමුගන්නට අවසරයි. ආයුබෝවන්. ආයුබෝවන්. ඔබටත් නිරෝගී හෙට දවසක් උදා වේවා. අපි මේ කියන්නා වූ කාරණා ඔබට අවබෝධ වේවා. දැහැමි සමාජයක් මේ රට තුල නිර්මාණය වෙලා අධ්‍යාත්මික දියුණු මිනිසුන් පිරිසක් හෙට ලෝකය දිනනවා දකින්න එක තමයි අපේ අරමුණ. ඔබට යහපතක්ම වේවා.